cup of yogurt makes everyday okay. ඉතින් මේ යෝගට් කියන්නේ ලොකු පොඩි අපි හැමෝම හරිම ආස කෑම ජාතියක්නේ. පොඩි බඩගින්නක් ආපු ගමන් ටක් ගාලා දුවලා ෆ්‍රිජ් එකට ගිහින් අපි යෝගට් එකක් කනවා නේද? ඒ වගේම යෝගට් කියන්නේ ගොඩක් හෙල්දි කෑම වර්ගයක්. ඒක නිසාම ඉතින් මං හිතුවාද ඕගොල්ලන්ට මේ යෝගට් කියන ඩයරි ප්‍රොඩක්ට් එකෙන් ඩයරි බේස්ඩ් ෆුඩ් රෙසිපි එකක් කියලා දෙන්න. මං අද ඔයගොල්ලන්ට කියලා දෙන රෙසිපි එකේ නම තමයි යෝගට් සලාඩ්. මේ රෙසිපි එක හදන්න අපිට ඕන වෙන්නේ මොනවාද කියලා අපි බලමු. මේවා තමයි අපිට ඕන වෙන මේන් ඉන්ග්‍රීඩියන්ට්ස්. අයිනම තියෙනවා ලයිම් චුට්ටක් ඕනේ අපිට. ඊට පස්සේ වැනිලා. ඊට පස්සේ මේකේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක වන යෝගට්. ඊට පස්සේ අපිට දැන් මේ යෝගට් සලාඩ් එකට ෆෘට්ස් දාන්න ඕනේනේ. ඒක නිසා අපිට ෆෘට්ස් විදිහට අපි අරන් තියෙනවා mangoes and apples. ඊට පස්සේ යෝගට් සලාඩ් එක චුඩක් පැණි රස වෙන්න sugar ටිකකුත් අපිට එකතු කරගන්න ඕන නිසා sugar මං අරගෙන තියෙනවා. ඊට පස්සේ garnishing part එකට parsley එකතු කරගන්න පුළුවන් අපිට. ඒ වගේම specially අපිට pepper and salt මේ recipe එක හදද්දි ඕන වෙනවා. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම අපි අපේ යෝගට් බෝල් එකට අපි මේකට එකතු කරගන්න ෆෘට්ස් ටිකෙන් ටිකක් දාගන්න ඕනේ. ඇත්තටම යාළුවනේ යෝගට් කියන්නේ ගොඩක් හෙල්දි කෑමක්නේ. ඉතින් යෝගට් එක්ක ෆෘට්ස් කන්න පුළුවන් නම් ගොඩක් හෙල්දි වෙනවනේ කෑම රෙසිපි එක. ඇත්තටම අපි එදිනෙදා කන කෑම වර්ග වලට ගොඩක් ෆෘට්ස් එකතු කරගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. මොකද පළතුරු කියන්නේ ගුණදායී වගේම පෝෂදායී කෑම වර්ග. ඊට පස්සේ දැන් අපි මැංගෝස් එකතු කරගත්තානේ. ඊට පස්සේ අපි ඇපල්ස් එකතු කරගන්න ඕනේ. ඉතින් මේවා එකතු කරගද්දී ඕගොල්ලෝ කන්න ලේසි වෙන්න චූටි කෑලි වලට මේ පළතුරු කපා ගන්නත් ඕනේ. දැන් ඔන්න මන් දාගන්න හදන්නේ අපේ ඇපල්ස් ටික. ඊට පස්සේ අපි මේකට sugar පොඩ්ඩක් එකතු කරගන්න ඕනේ. sugar එකතු කරද්දී ගොඩක් එකතු කරන්න එපා. ස්පූන්ස් 2-3 වගේ එකතු කරගන්න. ඒ වගේම ඊළඟට අපි එකතු කරගන්න ඕනේ මම මේ රෙසිපි එකට ඇඩ් කරන ස්පෙෂල් ඉන්ග්‍රීඩියන්ට් එක. මේක ඔයගොල්ලෝ ඇඩ් කරගන්න. මොකද මේකෙන් මේ රෙසිපි එක තව තවත් රස වෙනවා. ඒ තමයි වනීලා. අපි අපේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක ඇඩ් කරගමු. මේ විදිහට වනීලා පොඩ්ඩක් එකතු කරගන්න. ඊට පස්සේ අපි මේකට pepper and salt චුට්ටකුත් එකතු කරගන්න ඕනේ. ඉතින් ගොඩක් සැරට වගේ කන්න කැමති අපේ යාළුවෝ ඉන්නවා නම් pepper ටිකක් වැඩියෙන් එකතු කරගන්න. චුට්ටක් ඇඩ් කරගන්න. ඊට පස්සේ salt චුට්ටකුත් ඇඩ් කරගන්න. ඊට පස්සේ අපි අපේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක වෙන යෝගට් මේකට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මේකට යෝගට් ඇඩ් කරගත්තී ගොඩාක්ම දිය වෙච්ච යෝගටුත් නැතුව ගොඩාක් ෆ්‍රීස් කරපු යෝගටුත් නැතුව නෝමල් රේන්ජ් එකේ තියෙන යෝගට් ඇඩ් කරගන්න පුළුවන් නම් හොඳයි. යෝගට් චුට්ටකුත් මේකට හෙමින් සැර ඇඩ් කරගන්න. ඉතින් මේ තමයි අපේ ෆෘට්ස්, sugar, ඒ වගේම pepper and salt, vanilla, ඒ වගේම යෝගට් එකතු කරගත්තු බෝල් එක. ඊට පස්සේ මේක තව තවත් වැඩියෙන් රස වෙන්න ලයිම් චුට්ටකුත් ඕගොල්ලෝ එකතු කරගන්න ඕනේ. මේ විදිහට දැන් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ ෆුඩ් රෙසිපි එකේ ෆයිනල් ස්ටෙප් එක. ඒ තමයි මික්ස් කරන එක. මික්ස් මික්ස් කරද්දී නම් ටිකක් ලොකු ස්පූන් එකක් පාවිච්චි කරන්න වෙනවා.
පොඩි බඩගින්නට ඉක්මනට හදාගන්න පුළුවන් රෙසිපි එකක් තමයි මේ යෝගට් සැලඩ් කියන්නේ. ඒ වගේම උදේට ඕගොල්ලෝ ඉස්කෝලේ යද්දි පරක්කු වෙලා තියෙන දවසකුණත් බඩගින්නක් ආවොත් ටක් ගාලා යෝගට් සැලඩ් එකක් හදාගෙන රස විඳලාම ඉස්කෝලේ යන්න පුළුවන්. දැන් අපි හොඳට මික්ස් කරගත්තා. ඊට පස්සේ අපි යෝගට් සැලඩ් එක හදලා ඉවරයිනේ. දැන් කරන්න තියෙන්නේ අපි ඒක ප්‍රසන්ට් කරන්න රෙඩි කරන එක. හරි. දැන් ගෙදර ඉඳන් බලන් ඉන්න යාළුවන්ට ආස හිතනවා නේද? යෝගට් සැලඩ් එක try කරලා බලන්න කොහොමද ඒක ටේස්ට් වෙන්නේ කියලා. ඉතින් එන්න ඒකට මං කතා කරා අපේ පුදම්සට. පුදම්සා ඔයා පොඩක් ටෙස්ට් එකක් කරලා බලන්නකෝ මගේ යෝගට් සැලඩ් එක කොහොමද කියලා. ෂා හරිම රසයි. මම අනිවාර්යෙන්ම මේ රෙසිපි එක ගෙදරදී try කරලා බලනවා මයි අක්කී. Thank you පුදම්සා ඔයාගේ lovely comment එකට. ඉතින් අද මම මේ රෙසිපි එකත් අරගෙන Kids Can Cook segment එකෙන් ඕගොල්ලන්ගේ ගෙදරට ආවේ ඕගොල්ලන්ට විශේෂ මැසේජ් එකක් දෙන්න. ඒ මොකද්ද? දැන් මම මේක හදනවා බලාගෙන හිටියානේ ගෙදරට වෙලා අපේ පොඩ්ඩෝ ටික. රසට උයන්න දාන්න පොඩ්ඩෝ ටික. ඕගොල්ලෝ ගෙදර හදපු කෑම රෙසිපි එකකට ගෙදර family members ලා රස විඳලා රසයි හරිම රසයි කියපු රෙසිපි එකක් දාන්න අපේ යාළුවෝ දැන් අපේ සෙග්මන්ට් එක බල ඉන්නා නේද? අන්න ඒගොල්ලොන්ට තමයි මේ අවස්ථාව. ඉතින් ඒ වගේ රස රෙසිපීස් දාන යාළුවන්ට ඕගොල්ලන්ගේ රෙසිපීස් අපිට WhatsApp කරන්න පුළුවන්. මම මතක් කරන්නම් අපේ WhatsApp නම්බර් එක. එහෙනම් ලියා ගන්න. 071 238 22. ඉතින් ඒ නම්බර් එකට ඕගොල්ලෝ දාන්න ඕගොල්ලන්ට රසට හදන්න පුළුවන් ඒ රස ෆුඩ් රෙසිපීස් අපිට එවන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපි ලෑස්ති කම්පිටිෂන් එකකුත් පවත්වන්න අපේ උයන්න දාන්න යාළුවෝ එක්ක. ඉතින් ඕගොල්ලන්ගේ ටැලන්ට් එක හංගන් ඉන්න එපා. මේ පෙන්වන්න හොඳම වෙලාව. දැනුම ගන්න සතුටු වෙන්න.